ප්‍රදීප් දැන් ඕවා ගැන හිතලා වැඩක් නැහැ. දැන් ඉස්සරහට විචාරයක් තියෙනවා නේද කරන්න? හ්ම්? ඒකට වැඩ කරන්න. අනික ප්‍රදීප් ඔයා මේ කලාවට කොච්චර වටින මිනිස්සෙක්ද? හා? එළිය මිනිස්සු බලාගෙන ඉන්න වගේ කලාවේ වැඩ බලන්න. ප්‍රදීප් මම ඉන්න ඕනිම දෙයකට. ඔය ජීවිතේ ඒ ඇස් ඇතුලේ මට කියලා හතරක් තිබුණෙම නැත්ත ප්‍රදීප්. ඔයා වෙනුවෙන්ම ලියවුන කවි, ඡේද, පරිච්ඡේද ඔයාවත් දකින්නේ නැති වෙයි. ප්‍රේමය ඇතුලේ මං හොයපු ආදරේ මං මනසින් මවාගත් සැබෑ නෝ යථාර්ථයක් වගේ. ඔබ නොසිට තනිවීමටත් වඩා ඔබ සිටියේදී තනිවීම කෙසේ උහුලන්නද ප්‍රදීප්? ඔයා හිතන්නේ ජීවිත ජීවත් වෙලා ඉද්දිම මැරිලා යන්න පුළුවන්ද? ඔව්, මා විසින් මැවූ, සෙවූ, පැතූ ප්‍රේමය නැමැති ලය අද ඔහු නිසාවෙන් මතු ප්‍රේමයක් යළිත් නොපතයි. මේ ලැබුණු හරිම කෙටි ජීවිතය ඇතුළේ අපිට වේදනාව, විරහව, සමු ගැනීම වෙනුවෙන් වැය කරන්න කාලයක් නෑ ප්‍රදීප්. ඔයා ඔයාගේම ලෝකෙක තනි වෙද්දී මං ඔයාගේ ලෝකෙ මට තියෙන ඉඩ හෙව්වා. මගේ මතක පොත ප්‍රේමයේ මතක වලින් පුරවන්න මම මගේ ජීවිත කාලෙම බලන් හිටියා. දැන් ජෙනරේෂන් වයිස් ගත්තාම අපේ අම්මලාගේ ජෙනරේෂන් දැන් ජෙනරේෂන් එක දැන් තවස්ථා ජෙනරේෂන් ගත්තාම ගොඩක් සම්බන්ධතාවල ප්‍රශ්න වැඩි. ප්‍රශ්න තියෙනවා අපි හැමෝම ගාව. දැන් අපේ ජෙනරේෂන් ගත්තාම අපේ අම්මලාගේ කාලේ අපේ කාලේ ගත්තාම එනේ ටික ටික වැඩි වෙනවාද අඩු වෙනවද මම දන්නේ නැහැ. හැබැයි ආදර සම්බන්ධතාවය කියන මැරේජ් ලයිෆ් පිළිවෙලයක්දී ඒ ප්‍රශ්න කොහොමද? නිසා ඒ වගේ මාතෘකාවක් තෝරගන්න හේතුව මොකක්ද? නිසා
ඔව් මම කියන්නේ ඒ කියන්නේ ප්‍රශ්න වැඩි. ඒතකොට මේ හැම එකකටම විකල්පයක් තියෙනවා. ඉතින් ප්‍රදීප් මගේ පොතේ නම තමයි විකල්ප. ප්‍රදීප් මොකද හිතන්නේ? විශාල විකල්ප කියලා දාන්න මාතෘකාව හේතු මොකක්ද? විකල්පයක් කියන්නේ අපි සම්බන්ධතාවයක් ගත්තොත් අනිවාර්යෙන් විකල්පයක් තියෙනවා. ඒ කියන්නේ විසඳුමක්. අනිවාර්යෙන් තියෙනවා. දැන් උදාහරණයක් ගමු අපි ඔය දෙන්න. ඔය දෙන්න අතර ප්‍රශ්න තියෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. දැන් ඔයා මොකක් හරි වැඩ කරන වෙලාවට මේ ඇවිල්ලා කතා කරනවා. එතකොට ඔයා මේ අවුරුදු කියලා ඉන්නවා. මේ හිත දෙනවා. එහෙම වෙනවා ඉතින්. මම කියන්නේ අපි ඕනම මිනිස්සෙක් ප්‍රදීප් බිසි නැහැ. අයිස් අතර බිසි නැහැ. අපි තප්පරයක් විනාඩියක් විනාඩි පහක් හරි අපිට බින්ද වෙනුවෙන් දෙන්න පුළුවන් වෙනවා. මම කියන්නේ අපිට දැන් ඔය අපි දැන් හිතන්නේ දැන් අපේ සම්බන්ධතාවය අපිට මිස් වෙනවනම් අපේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක වයිෆ් අපිට මිස් වෙනවනම් ඒක අපිට දැනෙන්නේ ගොඩාක් කාලෙට ගිහිල්ලා පස්සේ. ගොඩාක් කාලයක් ගියට පස්සේ. ඉතින් මම මගේ පොත ලියන්නේ අන්නී සම්බන්ධව. ප්‍රදීප් මොකද හිතන්නේ? මේක අපි දෙන්න උදාහරණයකට නැතුව සමස්ත සමාජයේ උදාහරණයකට වගේ නෑ මම දෙන්නේ මම උදාහරණයක් දෙන්නවා ගත්තේ. නැතුව මම ඔය දෙන්නම කියලා කියනව නෙමෙයි. මම කියන්නේ මම හොඳට ඉස්තරි කරා. සමාජය කියන්නේ හැම තැනම අදගත්තු. හරිද? ලංකාවේ ඉන්න භාගයට භාගයක් කපල්ස් නෙමෙයි මම කියන්නේ. විවාහක ජීවිත. ඔක්කොම අතර ප්‍රශ්න තියෙනවා. හොඳට බලන් ඉන්නේ තමුසේ අර ගහන ගන්නවා. තාත් මම තමුසේ මතක් කරලා දෙන්න ඕනද? හා? මොනවද ප්‍රදීප් මම කියන්නේ? මං කියන්නේ නිෂා ගැන. අය අමුසේ කියලා නෙමෙයි. මම හොඳට බලන් හිටියේ තමුසේලා දෙන්න කරන්නේ ටික. ප්‍රදීප් ඔයා කොහොමද මට මෙහෙම කියන්නේ? මම එහෙම දෙයක් කරේ නැහැ. අපි මේ ජීවිතේ කොච්චර කාලයක් ගත කරනවද? ගත කරා. නමුත් තවත් ඉස්සරහට ප්‍රදීප් මොනවද තමුසේ මම එහෙම දෙයක් කරේ නැහැ. මොකද කරේ නෑ? මම හොඳට දන්නවා තමුසේලා දෙන්න මට කරන්නේ නැහැ. මට මේ පාඩුවේ මගේ නිදහසේ මට ඉන්න දෙන්න. මට මගේ නිදහසේ ඉන්න දෙනවා. ඔයා හැමදාම හොමයි. මොකක් හරි පොඩි දෙයක් කරලා. පොඩි දෙයක්. තමුසේ කියන්නේ දැන් ඒ කරුවේ පොඩි දෙයක් කියලාද? හා? එතන මොකක්? තමුසේලා දෙන්නන්නේ ඒක පොඩි ඇති. ප්‍රදීප් මට ඒක උඩන් ලොකු. ප්‍රදීප් එතන මොකුත්. තමුසේ නිසායි කරන යනවා. ප්‍රදීප් මට පාඩු වෙන්න තියෙනවා. ඇයි ප්‍රදීප් මම මෙච්චර දරාගෙන ඉන්න එකයි මට තේරුම් ගන්න බැරි. තමුසේ මොනවද දරන්නේ? මම වගේ ප්‍රශ්න නැතුව නෙමෙයි ප්‍රදීප් මෙහෙම ජීවත් වෙන්නේ. මගේ ප්‍රශ්න අපිට පවුලක් විදිහට සම්පූර්ණ වෙන්න බැරි ඔයාගේ ප්‍රශ්න නිසා. මේක නම් ඔයා මවපු ආදරේ ආයි මට ඒ මතක සිතුවිල්ලක්වත් එපා ප්‍රදීප්. හැම කාලෙකම හැම ආදරවන්තයෙක්ම හැම ආදරවන්තියක්ම ආදරයට කොච්චර නිර්වචන දුන්නත් අපි හැමෝටම පුද්ගලානුබද්ධ වුණු වේදනාකාරී ප්‍රේමයක් තියෙනවා. එදා ඔය ඇස්වල මගේ තේරීමේ වරදක් මම දැක්කේ නෑ ප්‍රදීප්. අද මට ඒ වරද දකින්න ඕනෙත් නැහැ. ඒ නිසාම නිහඬවම මේ ප්‍රේමයෙන් ඈතට යන්න මං තීරණය කළා. තමන්ගේ නොවන වරදක සිරකාරියක් විදිහට. ඔය අසීමිත ප්‍රේමයේ උණුහුම දැනෙද්දී මේ හිත නැවත හැරිය නොහැකි තරම් දුරක සැඟවිලා ප්‍රදීප්.
මට කවියෙකු නොවී කවියක් වන්නට ඇත්නම් ඔබේ ලියමන් අතර ප්‍රේමයෙන් සැඟවෙන්නට තිබුණා. බලා හිඳිමි කෙදිනක හෝ ඒ ලියමන් අතර මා කවියක් වෙනතුරා. එතෙක් මේ භවයෙන් ඔබෙන් මා සැඟවෙමි. යළිත් නොහෙන බැව් රහසේම පවසා. ප්‍රදීප්, ඔය හිත මාව උහුලන්න තරම් ශක්තිමත් නෑ නේද?
දීප්ති වෙත ආදරණීය දීප්තියයි ආමන්ත්‍රණය කිරීමට මා සුදුසුදැයි මා විසින් අසන පැනයකි. මන්ද මානුබට ආදරණීය වූ ආරම්භයක් ලබා දුන්නද ආදරණීය වූ අවසානයක් ලබා දෙන්නට අසමත් විය. මාගේ ප්‍රශ්නය තුළ ඔබට තිබූ ඉවසීම, දරා ගැනීම, ඒ අපමණ උහුලා ගැනීම යලි කිසිවෙකුත් එලෙස ඔබ මා උහුලා ගත්සේ දරා නොසිටීම. නමුත් ඔබ එය ප්‍රශ්නයක් නොවන ලෙස දරා සිටියද එම ප්‍රශ්නය තුළින් ඇති වූ මාගේ මානසික තත්ත්වය හේතුවෙන් මා දැඩි වූත්, දරුණු වූත්, රුදුරු වූත් පුද්ගලයෙක් ලෙස නිර්මාණය විය. ඒ රුදුරු නැගිටීම මා විසින්ම මාගේ මානසිකත්වය තුළින්ම සිදුවුවද එම රුදුරු ආත්මය මිය යාම ඔබේ වියෝවෙන් වියෝවුනි. දීප්ති, මේ ආත්මය අපි අපෙන් වෙන් කළත් ඒ ආත්මයට යලි මා ගැන මතකයන් අමතක වුණා. ඔය යටිහිත ඒ මතක උහුලනවා. මං වෙනුවෙන් ඒ මතකවලට පණපවන්න හිතුණොත් යලි ඒ ප්‍රේමය අවැසි වූ මේ හිත ඔබව උහුලන්න මග බලා සිටිනවා. සමහර ආදර කතාවල ජීවත් වුණේ මිනිස්සු විතරක්ම නෙවෙයි. ඒ මුළු ආත්මෙම ඒ ආදරය ඇතුලේ ජීවත් වුණා. ඒ වගේ ආත්මයක් වුණ ඔයාව මට දැන් මේ ජීවිතේ සදහටම ආත්මයක් වෙලා. ඔයා ඇත්තක්ද මායාවක්ද කියන්නවත් මන් දන්නේ නෑ දීප්ති. මේ හැමදේම ශිතිජයේ මිරිගුවක් වුණේ ඇයි? නොහිතපු වෙලාවක මට අහිමි වුණ ඔයා නොහිතපුම වෙලාවක මගේ ජීවිතයට ආයෙමත් ආවා. ඔව්, ඔයා හරි. බැඳීම් වල වටිනාකම තේරෙන්නේ ඒ බැඳීම් තවදුරටත් අපේ නොවුනාම. මේ ජීවිතේ අපේ හදවතේ ජීවත් වෙන්න හදන ප්‍රේමණීයන් මගහැරෙන්න කලින් රැකගන්න ඕනේ. මං ආදරය ගැන, ජීවිතය ගැන, බැඳීම් ගැන, සමාජය ගැන ලියන්න, විචාරය කරන්න මගේ කාලය නොසෑහෙන විදිහට ගත කළා. ඒ අදහස් ලියන්න, තේරුම් ගන්න කාලය ගත කළා. ඒත් මගේ හදවතේ රැකගන්න ඕනේ වුණු ඔයාව මං තේරුම් ගත්තේ නැත්තේ ඇයි දීප්ති? මගහැරුණු පිළිතුරක් නොමැති ගැටලුවක් වුණේ ඇයි මේ ප්‍රේමය? යථාර්ථයක් නො වූ ඒ ප්‍රේමේ උරුමකාරී වුණු ඔයා මගේ ඇසේ මතක මාත්‍රයක් වී අවසන්. මනුෂ්‍යත්වයන් උපදින බැඳීම් වලට පුනර්ජන්මයකින් යලි භවයක හෝ එනතෙක් මා මඟ බලා හිඳිමි. මා ඔබේ සිතුවම් අතර රැඳී නේක වර්ණයන්ගේ සොඳුරු පැහැය දුටුවා මිස එහි ගැප් වූ වේදනාකාරී ජීවිතය මනස දුටුවේ නැත. මාගේ දීප්තිය ඔබ මාව අඳුරේ තනිකර ගොස් නැත. ඔබගේ දීප්තිය මේ මොහොතේ පවා මා ආලෝකමත් කරමින් සිටී. මා ලෙසින්ම දහසකුත් ජීවිත ඔබේ දීප්තිය ලැබමින් මේ මොහොතේ පවා සැනසෙන බැව් නොඅනුමාන. ඒ ඔබගේ දීප්තිය තුලින් පැමිණි යාත්‍රා සමගිනුයි.
මාත්‍රාගත ප්‍රේමයක්ද? නෑ දීප්ති. ජීව යාත්‍රාවේ නොනැවතී යාත්‍රා කරන ප්‍රේමයක්.